කැපිටල් වන් ඇකඩමි YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලව මේ වීඩියෝ එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ trending title එකක් සහ trending description එකක් කොහොමද අපි හදාගන්නේ. ඒ වගේම මේ දේවල් හදාගන්න අපි මොන වගේ දේවල්ද උපයෝගී කරගන්නේ කියලා තමයි අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ. මොකද eBay එකේ අපිට සාර්ථක වෙන්න අවශ්‍ය නම් අපිට අනිවාර්යයෙන්ම හොඳ title එකක් තියෙන්න ඕනි. ඒ වගේම හොඳ trending description එකක් තියෙන්න ඕනේ. එතකොට තමයි අපිට sales වැඩි කරගන්න පුළුවන් සහ අපේ product එක rank කරගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ title එක සහ description එකෙන්. ඒක නිසා listing එකක් දාද්දී අපිට ගොඩක්ම වැදගත් වෙනවා මෙන්න මේ title එක සහ description එක. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව අද මේ වීඩියෝ එකේදී කතා කරමු කොහොමද මේ වැඩේ හරියටම කරන්න කියලා. හරි මං ඇවිල්ලා ඉන්නවා අපේ බ්ලොග account එකට. මං ඔයාලට මීට කලින් කියලා දීලා තියෙනවා බ්ලොග එක හදාගන්නේ කොහොමද කියලා. අපේ බ්ලොග එකේ තමයි HTML එකක් විදිහට තමයි අපි මේ අපේ description එක හදාගන්නේ. එතකොට අපිට අපේ eBay එකේ මේක ලේසියෙන්ම copy කරලා paste කරන්න හැකියාවක් තියෙනවා. එතකොට අපි එහෙනම් බලමු අපිට සාමාන්‍යයෙන් description එකක් සහ title එකක් හදාගන්න මොන වගේ දේවල්ද අවශ්‍ය වෙන්නේ කියලා. හරි අපි සාමාන්‍යයෙන් ඉස්සෙල්ලම ටයිටල් එකක් ගත්තොත් අපිට eBay එකේ වැදගත්ම දේ තමයි ටයිටල් එක. ඒ කියන්නේ යම් කිසි කෙනෙක් ප්‍රොඩක්ට් එකක් සර්ච් කරලා බලන්නේ ඔය ටයිටල් එකේ නමින් තමයි සර්ච් කරලා බලන්නේ. අපි අද උදාහරණයක් විදියට අපි pain relief balm එකක් තමයි අපි use කරන්න යන්නේ මේකට. මොකද ගොඩක් අය අපෙන් balm list කරන්න පුළුවන්ද කියලා අහලා තිබ්බා balm වර්ග. ඒ කියන්නේ නිකන් සිද්ධාලේප ඒ වගේම link සමහන්ලගේ balm එකක් තියෙනවා. ඒ වගේ balms ಜಾති ලිස්ට් කරන්න පුළුවන්ද කියලා අහලා තියෙනවා. ඒ වගේ දේවල් ලිස්ට් කරන්න පුළුවන්. ඔයාලට Amazon එකේ, eBay එකේ ඒ වගේ ගොඩක් තැන්වලදී මේ වගේ දේවල් ඔයාලට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේ products ඔයාලට ලංකාවේ ඉඳන් උනත් ship කරන්න හැකියාවක් තියෙනවා. හරි. එතකොට සාමාන්‍යයෙන් අපි ඉස්සෙල්ලම product එකේ නම දැන් සාමාන්‍යයෙන් ගොඩක් අය කියනවානේ branded products විකුණන්න බෑ කියලා. branded products වෙන්නේ සාමාන්‍යයෙන් Rolex, Nike, Adidas, Puma ඒ වගේ වර්ල්ඩ් වයිඩ් සාමාන්‍යයෙන් බ්‍රෑන්ඩ්ස් තියෙනවා. එතකොට ඒ වගේ බ්‍රෑන්ඩ්ස්. එතකොට අපි සාමාන්‍යයෙන් මේකේ සමහන් වගේ බ්‍රෑන්ඩ් එකක් පාවිච්චි කරාට අපිට ස්ට්‍රයික් එකක් ඒ වගේ දේවල් අපිට වදින්නේ නැහැ. ඒක නිසා ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ඔයාලගේ ටයිටල් එකේ ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා සාමාන්‍යයෙන් ටයිටල් එකක් යූස් කරද්දී අනිවාර්යෙන්ම මිනිස්සු සර්ච් කරලා බලන විදියට searchable keywords උපයෝගී කරගෙන අනිවාර්යෙන්ම ඒක ටයිටල් එක හදාගන්න ඕනේ. දැන් අපි උදාහරණයක් විදියට ගත්තොත් අපි සාමාන්‍යයෙන් බාම් එකක් යූස් කරන්නේ මොකටද? අපේ තියෙන ඇඟේ තියෙන කැක්කුමක් අඩු කරගන්න. ඒ වගේ දේවල් වලටනේ අපි යූස් කරන්නේ. එතකොට ඒ වගේ දේවලුත් ඔයාලගේ ටයිටල් එකට ඉන්ක්ලූඩ් කරගන්න ඕනේ. හරි. මම එතකොට මෙතනදී හදාගත්ත ටයිටල් එකක් තියෙනවා. මම ඒ ටයිටල් එක යූස් කරන්නම්. මොකද අපිට සාමාන්‍යයෙන් කොපි කරලා පේස්ට් කරන්නම් මම. මොකද සාමාන්‍යයෙන් මේක ටයිප් කරන්න ගියොත් අපිට ගොඩක් වෙලාවක් යනවා. ඒ වගේම ඔයාලටත් ඒක බෝරින් වෙනවා. හරි. මම මේකෙදි කියන්නම් මම මේක සෙන්ටර් අලයින් කරගන්නම්. හරි. හරි. මං ඉස්සෙල්ලම මේකේ ටයිටල් එක ගැන චුට්ටක් කතා කරලා ඉන්නම්. ඊළඟට මම මේකේ තියෙන tools කොහොමද use කරන්න කියලාත් ඔයාලට කියලා දෙන්නම්. හරි. දැන් මං ඉස්සෙල්ලම product එකේ නම තමයි මේකට use කරලා තියෙන්නේ. මෙන්න මේ product එකේ නම. මේක තමයි herbal link සමහන් SP balm කියලා. ඔයාලා දන්නවා රතු පාට balm එකක් තියෙනවා. ඒ balm එකේ නම මම use කරලා තියෙනවා. ඒ වගේම ආයුර්වේදික් මේක ආයුර්වේදික් balm එකක්. ඒ කියන්නේ natural දේවල් උපයෝගී කරගෙන තමයි මේ balm එක හදලා තියෙන්නේ. ඒ වගේම මේක මොකක් සඳහාද අපි පාවිච්චි කරන්නේ? pain relief for cold and flu headache. ඒ කියන්නේ ඔළුව කැක්කුම් වලට තමයි අපි මේක නළල දෙපැත්ත ගන්න තමයි අපි පාවිච්චි කරන්නේ. එතකොට අපි ඒ දේවල් ටික ඉන්ක්ලූඩ් කරලා අපේ ටයිටල් එක හදලා තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් කෙනෙක්ට හෙඩේක් එකක් ආවොත් ඒ වගේ මොකක් හරි පේන් එකක් තියෙන කෙනෙක්ට මේක සර්ච් කරලා බැලුවට පස්සේ මේක රෑන්ක් වෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම මිනිස්සු සර්ච් කරලා බලන විදිහට ඔයාලගේ ටයිටල් එක හදාගන්න සහ ඒ බ්‍රෑන්ඩ් එකේ නේම් එක උපයෝගී කරගෙන අනිවාර්යයෙන්ම ටයිටල් එක හදාගන්න. මේක ප්‍රොඩක්ට් එකෙන් ප්‍රොඩක්ට් එකට වෙනස් වෙනවා. එතකොට තමන්ගේ ප්‍රොඩක්ට් එකට ගැලපෙන විදිහට ඔයාලට පුළුවන් ඒ ටයිටල් එක හදාගන්න. මොකද අනිවාර්යයෙන්ම
ඔයාලා ප්‍රොඩක්ට් එකක් ලිස්ට් කරන්න කලින් මම දන්නවා මම ඔයාලට කලිනුත් කියලා දීලා තියෙනවා. ඔයාලා ප්‍රොඩක්ට් රිසර්ච් එකක් කරන්න ඕනි. අනිවාර්යයෙන්ම ප්‍රොඩක්ට් රිසර්ච් එකක් කරන්න ඕනි. ප්‍රොඩක්ට් රිසර්ච් එකක් කරද්දී මම ඔයාලට හැම වෙලාවෙම කියලා තියෙනවා top 10 top 20 ප්‍රොඩක්ට්ස් ටික අනිවාර්යයෙන්ම බලන්න. එයාලා මොන වගේ ටයිටල්ස්ද, මොන වගේ ඩිස්ක්‍රිප්ෂන්ස්ද, මොන වගේ ෆොටෝස්ද සහ මොන වගේ ප්‍රයිස් රේන්ජ් එකකද ප්‍රොඩක්ට් එක විකුණන්නේ කියලා බලන්න කියලා. එතකොට අනිවාර්යයෙන්ම රිසර්ච් එකක් කරද්දී එයාලා යූස් කරලා තියෙන කීවර්ඩ්ස් ඔයාලට හොයාගන්න හැකියාවක් තියෙනවා. එතකොට ඒ විදිහට තමයි ඔයාලා මේක හරියට හදාගන්න ඕනි. එතකොට අපිට සාමාන්‍යයෙන් අපිට එන ඉම්ප්‍රෙෂන්ස් වලින් අපිට බලා ගන්න පුළුවන් මේක රෑන්ක් වෙනවද නැද්ද සහ අපිට වෙන eBay account එකකින් ගිහිල්ලා සර්ච් කරලා බලන්න පුළුවන් කොච්චර රෑන්කින් වෙනවද මේක කියලා. හරි. එතකොට මේ දේවල් ටික හදාගත්තට පස්සේ මේකේ ඉස්සෙල්ලම් බටන් එකක් තියෙනවා. මේකේ තමයි අපි දැන් ඉන්නේ මේ compose view කියන එකේ. මේක HTML view එකට කන්වර්ට් කරාම මේ වගේ කෝඩ් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපි හැමෝම දන්න undo එක සහ redo එක තියෙනවා. ඒ වගේම මෙතනින් අපිට fonts types select කරගන්න පුළුවන්. මෙතන ඔයාලා අලුතෙන්ම account එකක් හැදුවා නම් ඔයාට මෙන්න මේ මෙතනට එනකන් විතරයි font ටික තියෙන්නේ. ඊළඟට ඔයාලට මේ add more fonts වලට ගිහිල්ලා ඔයාලට කැමති font එකක් ඔයාලට මෙන්න මෙතනින් select කරගන්න පුළුවන්. මෙතන fonts 1000කට වැඩිය ප්‍රමාණයක් තියෙනවා. මෙතනින් කැමති font එක select කරාට පස්සේ ඔයාලට මේ my fonts යටතේ මේ add කරගත්ත font එක බලා ගන්න පුළුවන්. හරි. ඊළඟට මේකේ select කියන එක දෙන්න. හරි. ඊළඟට මේ විදිහට අපි මේක හදාගත්තට පස්සේ ඊළඟට අපිට පුළුවන් font type එක මෙතන තියෙනවා. ඒ වගේම font size එක ඊළඟට ඔයාලට font size එක මාරු කරන්න ඕනි හැම වෙලාවකම. highlight කරා font size එක මේ විදිහට ඔයාලට අඩු කරලා තමන්ට අවශ්‍ය විදිහට ඒක හදාගන්න පුළුවන්. ඒක අනිවාර්යයෙන්ම description එකට ගැලපෙන විදිහට හදාගන්න. මොකද අනිවාර්යයෙන් මේක වැදගත් වෙනවා. ඒ වගේම තමයි ඔයාලගේ ටයිටල් එක අනිවාර්යයෙන්ම description එකේ දාන්නත් අමතක කරන්න එපා. ඒක අනිවාර්යයෙන්ම ඔයාලා දාන්න ඕනි. ඊළඟට මෙතනදී ඔයාලට පුළුවන් bold එක තියෙනවා. ඒ වගේම italics තියෙනවා. ඒ වගේම underline ඊළඟට ස්ට්‍රයික් through එක තියෙනවා. ඒ වගේම ඔයාලට font එකේ font color එක වෙනස් කරගන්න පුළුවන් මෙතනින් text එකේ color එක. ඒ වගේම text එකේ background එකත් ඔයාලට ඕන නම් මේ විදිහට වෙනස් color එකකින් highlight කරලා දාන්න හැකියාවක් තියෙනවා. ඒ වගේ දේවල් තියෙනවා. එතකොට මොකක් හරි highlight කරන්න අවශ්‍ය දෙයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒක වෙනම මේ විදිහට highlight කරන්නත් ඔයාලට හැකියාවක් තියෙනවා. හරි. ඒකේ විදිහට හදාගත්තට පස්සේ ඊළඟට මෙතනදී links අපි add කරන්නේ නැහැ. eBay එකේ අපිට links add කරන්න බෑ. ඊළඟට අපිට images පුළුවන්, videos පුළුවන්, ඒ වගේම emojis තියෙනවා. ඒ වගේම අපිට මේක center align, left align, right align සහ justify කියලා තියෙනවා. ඒවා use කරන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා මෙතන තියෙන ඒවාත් අපිට use කරන්න පුළුවන්. මේකේ අර දෙපැත්ත මාරු කරන ඒවා. ඒ වගේම bullet සහ numbers තියෙනවා. ඒ වගේම quotes දාන්න පුළුවන්. ඒ වගේ දේවල් තියෙනවා. එතකොට මේ දේවල් ටික අපිට ප්‍රයෝගී කරගෙන අපිට ලස්සන description එකක් හදාගන්න පුළුවන්. හරි. දැන් අපි අනිවාර්යයෙන්ම ඊළඟට අපි අනිවාර්යයෙන්ම අපේ product එකේ තියෙන ෆොටෝ එකක් add කරගන්න ඕනි. මෙතනදී ඔයාලා ෆොටෝ එකක් add කරගද්දී ඔයාලා net එකෙන්ම download කරගන්නත් පුළුවන්. net එකෙන් download කරගන්නවා නම් අනිවාර්යයෙන්ම Canva හරි Photoshop හරි උපයෝගී කරගෙන ඒක අනිවාර්යයෙන්ම edit කරගන්න. මොකද edit කරන්න නැතුන් කෙලින්ම දාන්න එපා. copyrights වලට අහු වෙන්න පුළුවන්. ඒක නිසා තමන්ගේ account එක ගැන තමන් අවධානයෙන් ඉන්න ඕනි. හරි. අපි දැන් යන් එහෙනම් ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්නේ කොහොමද කියලා බලන්න. මෙතනට insert image කියලා එකක් තියෙනවා. ඊළඟට upload from computer කියන එක දෙන්න. ඊට පස්සේ මෙතනින් choose files. ඊට පස්සේ මෙතනින් ඔයාලට කැමති ෆොටෝ එකක් ගන්න පුළුවන්. මෙතනින් මම මේ ෆොටෝ එක ගන්නම්. හරි. මේ විදිහට ෆොටෝ එක ගත්තට පස්සේ මේක මේ විදිහට එනවා. ඊට පස්සේ ඔයාලට ඕන නම් මේකේ size එක මේ විදිහට ඇදලා ඕන විදිහකට හදාගන්න පුළුවන්. හරිද? මේක මේ විදිහට හරියට ඔයාට අවශ්‍ය විදිහට හදාගන්න. හරි. ඊට පස්සේ අපි පොඩක් පහළට එමු. ඊළඟට අපිට අනිවාර්යයෙන්ම දෙන්න ඕන දෙයක් තමයි product එකේ details. ඔයාලට මේ product එකේ details හොයාගන්න බැරි නම් ඔයාලට පුළුවන් herbal link සමහන් SP balm ayurvedic කියලා මේක ඇල්ල අරගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ Google එකේ search කරලා බලන්න. එතකොට එයාලගේ මෙන්න මේ තියෙනවා site එක. මෙන්න මේ website එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේකේ details ටික ලබා ගන්න පුළුවන්. මේක තමයි මෙතන details තියෙනවා. තමන්ට අවශ්‍ය details මේකෙන් ලබා ගන්න හැකියාවක් තියෙනවා. හරි. ඒ වගේ දන්නේ නැති දේවල් තියෙනවා නම්
ඔයාලට පුළුවන් Google එකේ search කරලා ගන්න පුළුවන්. හරි. ඊළඟට අනිවාර්යයෙන්ම අපි product details ටික දෙන්න ඕනි. මම කලින් හදාගත්ත product details ටික මේ විදිහට product details කියන එක දෙන්න පුළුවන්. ඊළඟට ඔයාලට මේ product details වල font එක එහෙම වෙනස් කරගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන font එකට ගිහිල්ලා Tamanට අවශ්‍ය font එකක් තියෙනවා නම් ඒක දීලා size එකේ විදිහට ඕන විදිහකට හදාගන්න. හරි. ඊළඟට මම මෙතනදී අර මම copy කරගන්නම් මගේ description එක. මම එතනදී පාවිච්චි කරන්නේ මෙයාලගේ site එකේ තිබ්බ description එක තමයි මම පාවිච්චි කරන්නේ. මම අර ඔයාලට පෙන්නපු එක. හරි. ඒක ඊට පස්සේ මේ විදිහට අපිට අවශ්‍ය විදිහට copy කරලා මම paste කරගත්තා. ඒ වගේම තමයි මේ ඔක්කොම black එකට තිබ්බේ මට අවශ්‍ය නිසා මේ highlight වෙන්න ඕනි ඒවා මම වෙනම colors වෙනස් කරගත්තා. ඒ වගේම මම මෙතනදී මට අවශ්‍ය වෙන font එකක් මේකට use කරා. ඒ වගේම ඔයාලට මේක අවශ්‍ය විදිහට මේ ingredients ටික ඒ වගේ දේවල් ටික අනිවාර්යෙන්ම දාගන්න. හරි. හරි. මෙතන තව චුටි දේවල් ටිකක් තියෙනවා මේකේ භාගයයි කොපි වුනේ. හරි. මම මේක ටයිප් කරන්නේ නැත්තේ ලොකු වෙලාවක් යන නිසා මොකද එහෙම වුණොත් අපිට ගොඩක් වෙලා ටයිප් කරන්න වෙනවා. මොකද මට මේ ඩිස්ක්‍රිප්ෂන් එක හදාගන්න සාමාන්‍යයෙන් යම්කිසි වෙලාවක් ගියා. හරි. ඊට පස්සේ මේ විදියට හදාගත්තට පස්සේ ඔයාලට ඕන නම් පුළුවන් තව ෆොටෝස් ඒ වගේ දේවල් මේකට ඇඩ් කරගන්න පුළුවන්. අපි මේකට තව ෆොටෝස් ටිකක් ඇඩ් කරගමු. මොකද අනිවාර්යෙන්ම ඔයාලා ටිකක් හොඳ ලස්සනට ඩිස්ක්‍රිප්ෂන් එක ඉන්ෆෝමේටිව් විදිහට හදාගත්තොත් ඔයාලට සේල්ස් පොඩ්ඩක් වැඩි කරගන්න හැකියාවක් තියෙනවා. මොකද කට්ටිය කැමති ෆොටෝස් සහ හරියට ඩිස්ක්‍රිප්ෂන් එකක් එහෙම දාලා තියෙනවනේ. ඊළඟට අපේ පැකේජ් එකේ ඉන්ක්ලූඩ් වෙලා තියෙන්නේ මොනවාද කියන එක අපි දාන්න ඕනි. ඒක අනිවාර්යෙන්ම දාන්න ඕනි. මම මේක පොඩ්ඩක් සෙන්ටර් කරගන්නම්. හරි. ඒ විදිහට මම මැදට දාගන්නම්. දාගත්තට පස්සේ අපිට පුළුවන් අපේ අනිවාර්යයෙන්ම ඊළඟට ඉන්ක්ලූඩ් කරන්න ඕනි ඔයාගේ හැන්ඩ්ලින් ටයිම් එක. ඒ කියන්නේ ඔයාගේ shipping policy එක, ඒ වගේම ඔයාගේ returning policy එක, ඒ වගේම ඔයාගේ customer care details ටික ඒ දේවල් ටික ඉන්ක්ලූඩ් කරගන්න ඕනි. මම කලින් වීඩියෝස් වලත් මේ දේවල් ටික ඔයාලට කියලා දීලා තියෙනවා. මේ දේවල් අනිවාර්යයෙන්ම ඉන්ක්ලූඩ් කරන්න ඕනි. මොකද එතකොට සාමාන්‍යයෙන් ඔයාලට ප්‍රශ්න ගැටලු වලට මුහුණ දෙන්න වෙන ප්‍රමාණය ගොඩක් අඩුයි. මොකද ඔයාගේ shipping policy එක දුන්නට පස්සේ මෙතැන්දි ඔයාගේ rules and regulations හැමදේම ඔයා දීලා තියෙනවා. මේ මෙතැන්දි අපි delivery time එකක් දීලා තියෙනවා. අපි සාමාන්‍යයෙන් normally product එකක් deliver කරන්නේ 10 to 30 business days. ඒ වගේ දේවල් අපි මෙතැන්දි include කරලා තියෙනවා. ඒක නිසා මෙතැන්දි කාගේවත් එකක් copy කරලා paste කරලා ගන්න එපා. Tamanටම අවශ්‍ය විදියට හදාගන්න. ඒ වගේම අපේ return in එක ඒ වගේ ගොඩක් දේවල් අපි මේකේ include කරලා තියෙනවා. එතකොට ඒ වගේ දේවල් අනිවාර්යයෙන්ම මේ වගේ දේවල් නම් highlight කරලා ගන්න. ඒ වගේ ලස්සනට Tamanට ආස විදිහට හොඳ ලස්සනට හදාගන්න. ඒ වගේම අන්තිමට මේකත් දාන්න. Thank you for visiting our eBay store. ඒ වගේ එකකුත් දාන්න. එතකොට ඔයාලට මේක බලා ගන්න පුළුවන්. මම මේක පොඩ්ඩක් preview කරන්නම්. ප්‍රිවිව් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ අපි දැනට හදපු ඩිස්ක්‍රිප්ෂන් එක මෙන්න මේ විදිහට අපිට ලස්සන්ට බලා ගන්න පුළුවන්. අපි එහෙනම් බලමු මේ ඩිස්ක්‍රිප්ෂන් එක අපි ගිහිල්ලා අපේ eBay එකේ කොපි කරලා මොන වගේ එකක්ද එන්නේ කියලා. අපි එහෙනම් ඒක කරලා බලමු දැන්. හරි. ඊට පස්සේ මම මේ විදිහට මගේ ලිස්ටින් එක ෆිල් කරගෙන තියෙනවා. මම මෙතනදී ලිස්ටින් එකක් හදාගන්න විදිය කියලා දෙන්නේ නැහැ. මොකද මම මීට කලින් ඔයාලට ලිස්ටින් එකක් දාගන්න විදිය කියලා දීලා තියෙනවා. එතකොට මම මේ විදිහට මගේ ෆොටෝස් ටික ඇඩ් කරගෙන තියෙනවා. ඒ වගේම මගේ ස්පෙસિෆිකේෂන්ස් ටික මම ඇඩ් කරගත්තා. ඊළඟට මට තියෙන මගේ ඩිස්ක්‍රිප්ෂන් එක ඇඩ් කරගන්න තමයි තියෙන්නේ. එතකොට මෙතනදී මම buy it now කියන price එකකට දාගන්නම් මේක. මම මේක සාමාන්‍යයෙන් ඩොලර් 15කට විතර වගේ තමයි සෙල් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මෙතනදී මේ තියෙන price එකම ගමු අපි ඒක example දැන් නිසා. හරි. මෙතනදී ඔයාලට පුළුවන් මෙන්න මේ description එකට ආවට පස්සේ මේකේ තියෙනවා show HTML code කියලා එකක්. මෙන්න මේකට ටික් එකක් දාන්න. ටික් එකක් දාලා ඔයාලගේ යන්න blog එකට ගිහිල්ලා මේක HTML එකක් විදියට convert කරලා right click කරලා select all කියන එක දෙන්න. ඊට පස්සේ copy කරන්න. copy කරලා ආයෙත් එන්න ඔයාලගේ eBay එකට ඇවිල්ලා මේකේ ටික් එක අයින් කරන්න. ටික් එක අයින් කරාට පස්සේ මේක ලස්සනට ඔයාලට බලා ගන්න පුළුවන්. හරි.
ඊට පස්සේ පහළට ගියාට පස්සේ මෙතනදී shipping methods ඒ වගේ දේවල් ටික මම දාලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක ගිහිලා ප්‍රිවිව් කරලා බලන්න. ප්‍රිවිව් කරාට පස්සේ ඔයාගේ වැරදි අඩුපාඩු මොන හරි දේවල් තියෙනවා නම් ඔයාලට මේ ප්‍රිවිව් එකේදී බලා ගන්න පුළුවන්. එතකොට ඒ වගේම මෙතනදී අපේ ඩිස්ක්‍රිප්ෂන් එක ඒ වගේ දේවල් අපිට බලා ගන්නත් පුළුවන්. මේ තියෙන product details ටික, මේ තියෙන shipping policy එක, return policy එක, customer care එක, ඒ දේවල් ටික අපිට ඔක්කොම බලා ගන්න පුළුවන්. හරිද? එතකොට ඔන්න ඔය විදිහට තමයි අපි description එකක් සහ title එකක් හදාගන්නේ. මම මේ දේවල් ටික ආයි පොඩ්ඩක් recap එකක් දෙන්නම්. අපි සාමාන්‍යයෙන් title එකක් හදාගද්දී අනිවාර්යයෙන්ම product එකේ නම සහ ඒ product එක search කරන keywords ටික use කරලා තමයි අපි අනිවාර්යයෙන්ම title එකක් හදාගන්න ඕනි. ඊළඟට අපි description එක හදාගද්දී අනිවාර්යයෙන්ම description එකට ඒක title එක දාන්න, ලස්සන photos ටිකක් download කරගන්න, product එකේ details ටික හරියට include කරන්න, product එකේ photos දාගන්න, ඔයාගේ package එකේ include වෙන්න මොනවද කියන එක දාගන්න, ඒ වගේම ඔයාගේ shipping policy එක, ඔයාගේ returning policy එක, customer care එක සහ ඔයාගේ details ටික අවශ්‍ය විදියට ඔයාට දාගෙන ලස්සන description එකක් හදාගන්න පුළුවන්. මොකද සාමාන්‍යයෙන් කෙනෙක් product එකක් buy කරද්දී අනිවාර්යෙන් මේ product එකේ information තියෙනවා නම් විතරයි ඒ කෙනා ඒක buy කරන්නේ. ඒ වගේම ඔයාගේ store එක පිළිවෙලයි නම් සහ ඔයා හොඳ price margin එකක් සහ හොඳ profit margin එකක් එක්ක ඔයාගේ product එක ඔයා list කරනවා නම් අනිවාර්යෙන්ම ඔයාලට sales වැඩි කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාගේ මේ store එකට ඔයාට පුළුවන් TikTok එකෙන්, Instagram එකෙන්, Facebook එකෙන් ඒ වගේ Pinterest ඒ වගේ platforms වලින් traffic එක අරන් එන්නත් හැකියාවක් තියෙනවා. ඒතකොට මම ඒවා ගැනත් මීට කලින් කතා කරලා තියෙනවා. ඒ videos උත් බලන්න. මොකද ඔයාට eBay විතරක් නෙවෙයි ඕනින් business එක promote කරන්න අනිවාර්යයෙන්ම social media අවශ්‍ය වෙනවා. ඒක නිසා social media මාර්කටින් පාරකුත් අනිවාර්යෙන් දාගන්න. එතකොට ඔයාගේ sales ඔයාට වැඩි කරගන්න පුළුවන්. මොකද listing එකක් දාලා බලන් ඉන්නවට වැඩිය තව චුට්ටක් ඔයා මහන්සි වුණොත් අනිවාර්යෙන්ම ඔයාට මේකෙන් සාර්ථක වෙන්න හැකියාවක් තියෙනවා. හරි, මම හිතනවා මේ වීඩියෝ එකේදී description එකක් හදාගන්නේ කොහොමද සහ title එක හදාගන්න මොන වගේ දේවල්ද අවශ්‍ය වෙන්නේ කියලා ඔයාලට දැනුමක් ලැබෙන්නේ නැති කියලා. ඒ වගේම තමයි අපේ ෆ්‍රී වීඩියෝ කෝස් එකක් යනවා YouTube එක හරහා. ඒක follow up කරන්න පුළුවන් ඔයාලට. ඒ වගේම තමයි videos බලලා මේ දේවල් තනියම කරන්න බැරි නම් ඔයාලට පුළුවන් අපේ academy එකත් එකතු වෙන්න හැකියාවක් තියෙනවා. අපේ individual classes තමයි තියෙන්නේ. අපි course fee එකට offer එකක් දීලා තියෙනවා රුපියල් 8000කට. sessions 13ක් තමයි තියෙන්නේ. ඔයාට කැමති වෙලාවක ඔයාගේ session එක දාගන්න පුළුවන්. ඒ වගේම මම මාසෙකට ස්ටුඩන්ට්ලා 5ක් විතරයි ගන්නෙ. ඔයාට කැමති නම් අපේ hotline එකට message එකක් දාලා join වෙන්නත් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි eBay කරනවාට ප්‍රශ්න ගැටලු මොන හරි තියෙනවා නම් අනිවාර්යෙන්ම ඒවත් අපේ hotline එකට message එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාගේ හොඳම යාළුවට මේ වීඩියෝ එක share කරන්න. එකතු වෙලා ගේමක් ගහන්න පුළුවන්. අපි හැමෝටම එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් තව දවස් දෙක තුනකින් මුණ ගැහෙමු. එහෙනම් හැමෝටම ජය වේවා, සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.